මට මේක නැතුව ඉන්න බෑ. මට මේක නැත්තම්, මගේ අතේ සල්ලි නැත්තම් උඹ මූ කියලා මට යාළුවෝ පේන්නේ නෑ. උඹලත් මට වචනයක් දෙයක් දාපු ගමන් උඹලවත් තල්ලු කරගෙන උඹලටත් පී පාරක් හරි ගාලා මචං මගේ දේ වෙන්නේ නැත්තම් මට උඹලවත් අදාළ නෑ කියලා තමයි අර ඒ මගේ තියෙන බං නැහැදිච්ච කම නෙමෙයි. මම මේ බීමත් එක්ක මනුස්සයාගේ ආකල්පේ හිත මොළය වැඩ හැමදේම වෙනස් වෙලා තියෙන්නේ බං. මම හොඳයි. මම මේ යූස් කරන බීම නරකයි. ඒ බීමෙන් මාව මොනාද කරන්නේ? මාව මරනවා. හරිද? එක දවසක් නෙමෙයි හැමදෑම මරනවා බං. සික් එකේ උඹලා ඕක ගන්න තිබ්බා, උඹලා මං ගාවට එන්න තිබ්බා. මම සික් එකේ ඉන්න වෙලාවට උඹලා මාව දැක්කනම් උඹලා ගැතේ සල්ලි තිබ්බනම් උඹලා මට ඒ වෙලේ සල්ලි දෙනවා, ඉඳා උඹලා කෑල්ලක් බීපන් කියලා. ඇයි දන්නවද? දැන් මචං අන්තිමට නැතිම වුණොත් මචං මොකද දන්නව කරන්නේ? ගෙවල් වල.